Hi guys, ඉතින් අදට ඕල් ඉබලා ඉන්නේ Kuwinda Maxx YouTube channel එකේ තාත්තා වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයාලට අපේ YouTube channel subscribe කරලා නැත්නම් දැන් බලන්න subscribe කරලා ඊට ඇක්ටිය bell icon click කරලා අපිට එක දැම්ම එකතු වෙන්න. ඉතින් ආ වීඩියෝ එකට යන්න කලින් පොඩි දේවල් ගැන ටිකක් කියන්න ඕන channel එකට මොකද උනේ subscribe 10k subscribe complete කරා කොහොමද complete කරේ? ඇයි වීඩියෝ නැත්තේ කියලා අපි පොඩි channel එක ගැන update එකක් දෙන්න ඕනේ. ඉතින් ඔයාලට කාලේ මඩි කෙනෙක් නම් ඔයාලට පුළුවන් මම පල්ලෙහා ඔයාගේ පහසුව සඳහාම description එකේ time lapse දාටියා. එතනින් අදා time lapse එක උඩ touch කරලා ඉතින් වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් පළවෙනි කාලේ තමයි මොකද මෙච්චර කාලේ වීඩියෝ දැම්මේ නැට්ටිය ගොඩක් කට්ටිය හරි තිබ්බා. ඉතින් ඇත්තටම මම මාසෙකින් වීඩියෝ එකක් දාන්නේ නැහැ, මල්ලි සතියකින් වීඩියෝ එකක් දාන්නේ. ඉතින් පළවෙනි කාලේ තමයි මට O level තියෙනවා. ඒ නිසා මේ දවස්වල වැඩ කොට ගිරලා ඉන්නේ. ඉතින් ඒ අස්සලා මේ වීඩියෝස් කරන්නේ. තව මාස 5ක් යනකන්නත් මේ මගේ වීඩියෝ වල gap එක තියෙන්නේ මේ විදිහටම O level ඉවරණයක්. O level වලින් පස්සේ තමයි මට එකගේ වීඩියෝස් දාන්න පුළුවන් වෙන්නේ. එතකම් මම අතරින් පතරින් මගේ වීඩියෝස් දාන්න try එකක් දෙන්න. ඉතින් තව මාස 5ක් යනකම් අපේ මල්ලි වීඩියෝස් කෙනේ සතියට එක වීඩියෝ ගානේ. ඉතින් ඒක ගොඩක් යා Photoshop tutorial එකක් වෙයි. ඉතින් යාගේ ගොඩක් කට්ටිය හැබැයි මල්ලි වීඩියෝ voice නැත්තේ background music දාන්න ඕනේ. ඉතින් තව මාසයක් මේ මාසෙ ඉතින් දැන් ගන්න ඔක්තෝබර් 1 වෙනිදාට ඉතින් අපේ mic එක කැල්ල තිබ්බේ. අද තමයි මේ mic එකක් ගත්තේ. දැන් මේ mic එක පැහැදිලි වුණොත් mic එකක් ගත්තා තාවකාලිකව. ඉතින් තව දවස් 5 වෙනිදාට අලුත් mic එකක් ගන්න බලාපොරොත්තු වෙලා ඉන්න. ඊට පස්සේ අපේ මල්ලි වීඩියෝස් එකත් ඔයාලට පුළුවන් වෙයි super quality videos voice බලා ගන්න. ඉතින් ඒක තමයි අපි mic එකක් ගත්ත රිපෝන් mic එකක් ඒක තමයි ඔයාලට පේන ඇති පොඩ්ඩ background එකේ වටේ change ආරියා. ඉතින් අපි backlight එකේ පාට වෙනස් කරා කහපාට backlight එකක් ගහුවා. ඊට පස්සේ අපි තීන්ද ගාව අලු පාට තීන්ද. ඉතින් ස්ටුඩියෝ එකත් පොඩ්ඩ upgrade කරගෙන හදාගෙන යන ගමන් තියෙන්නේ. ඉතින් ඒ ටික තමයි අලුත් updates ටික. ඉතින් පොඩි දෙයක් ඔයගොල්ලෝ ඉල්ලන්න ඕනේ මම වීඩියෝ දාන්න වෙන්නේ නැහැ මට අමාරු වීඩියෝ දාන්න පොඩ්ඩක් මේ දවස් වැඩ නිසා. ඒ වගේ අපි මල්ලි සතියේ එක වීඩියෝ ගහන්න දාන්න. ඉතින් ඒක නිසා පොඩ්ඩක් channel එක හොඳටම වගේ reach බහලා තියෙන්නේ. ඉතින් පුළුවන් නම් ඔයගොල්ලෝ පොඩි දවක් ඉල්ලන්න ඕනේ දාන හැම වීඩියෝ එකම කියන්නේ වීඩියෝ වැඩ ගන්න සතියේ දෙකක් වටේ. පුළුවන් නම් සතියට අපි වෙන විනාඩි 15ක් විතර වැය කරලා විනාඩි 5ක් විතර වැය කරලා අපි දාන වීඩියෝ වලට like එකක් දාලා කමෙන්ට් කරලා share කරලා පොඩි උදව්වක් දෙන්න channel එක reach එක නැංග ගන්න. ඉතින් යාගේ තමයි මේ ළඟදී අපේ channel එක subscriber 10000 සීමාව පාස් කරන්න පුළුවන් වුණා. එහෙම නැත්නම් subscriber 10k achieve ගන්න පුළුවන් වුණා. ඉතින් මේක ඇවිල්ලා YouTube කෙනෙක්ගේ YouTube ගානේ තියෙන ලොකුම හිණයක් තමයි subscribe 10000 කියන්නේ. ඉතින් මෙතනට එන්න උදව් කරපු හැමෝටම ස්ටුඩියෝ කියන මේ වෙලාවේදී ඉතින් subscribe එකේ ඉඳන් subscribe 10000 යනකම් subscribe කරලා තියෙන හැම කෙනාටම 10000 පාරක් ස්ටුඩියෝ අපිට එක්ක අපේ videos බලලා like කරන්න comment කරන්න share කරලා හැමෝටම එයාට තමයි channel එකේ views මේකට මිලියන එකක් තියෙනවා කියන ලක්ෂ 5කට කිට්ටු වෙන දිනා. ඉතින් ඔක්කොම ආදරේ හැමෝටම ඉස්සාර සුපුරු වැඩක් කරන පොඩ්ඩක් මේ මාස 5යි gap එක මේ විදිහට තියාගෙන ඉන්න පස්සේ අපේ channel එක ඉස්සාර දිගටම continue. ඉතින් එහෙනම් අපි යන් අද අපේ වීඩියෝ එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කියලා තියෙන්නේ ඔයා ගොඩක් කට්ටියගේ ප්‍රශ්නත් ආයිදී මේ ගොඩක් කට්ටිය මම රික්වෙස්ට් කරපු වීඩියෝ එකක්. කම්පියුටර් එකේ ලේසියෙන්ම සිංහල ටයිප් කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් වෙනම කීබෝඩ් එකක් අරන් ඒ වගේ ගොඩක් විකාර වැඩ කරලා ඉතින් සිංහල ටයිප් කරන්න යුනිකෝඩ් වලින් ඒවා මතක තියාගෙන ඒක එන අරරකාරී වැඩක්. ඉතින් අද වීඩියෝ මම කියලා තියෙනවා ලේසියෙන්ම අපි ෆෝන් එකේ හෙලකුරු ඇප් එකෙන් ටයිප් කරනවා වගේ sinenglish වලින් කොහොමද ඔයාගේ කම්පියුටරේ ඕන තැනක ඒ කියන්නේ Google Chrome එකේ Photoshop එකේ Word එකේ ඕන තැනක සිංහලෙන් ටයිප් කරන්න කොහොමද කියලා. ඉතින් ඒක කරන්නේ ඔයාගේ PC එකට හෙලකුරු ඉන්ස්ටෝල් කරලා ෆෝන් එකේ වගේම ඊට පස්සේ ඔයාලට පුළුවන් sinenglish වලින් ටයිප් කරන්න ලේසියෙන්ම ඔයාගේ කම්පියුටර් එකේ ඕන තැනක සිංහලෙන් ටයිප් කරන්න පුළුවන් වැඩක් වගේ. එහෙනම් අපි අද අපේ වීඩියෝ එකට. ඉතින් මම ඔයාලට ලේසියෙන්ම ඔයාගේ කම්පියුටර් එකේ සිංහලෙන් ටයිප් කරන්න පුළුවන් ක්‍රම දෙකක් ගැන කියලා. ඉතින් පළවෙනි ක්‍රමය තමයි ඔයාලට පුළුවන් වෙබ් බ්‍රවුසර් එකේ ඔයාලට අදාළ වාක්‍ය හරි වචන හරි ටයිප් කරගන්න ඕනේ ඉස්සෙල්ලාම sinenglish වලින්. ඒකෙන් උදාහරණයක් වශයෙන් මම ගියා කියලා MA ගහලා අන්නේ මම කියලා ගහලා හදලා ඔයාලට පුළුවන් sinenglish වලින් කීබෝඩ් එකෙන්ම වෙබ් එක ටයිප් කරලා ඒ ටයිප් කරපු වාක්‍ය හරි වචන හරි කියනලා ගෙලින්ම ඔයාලට ඕන තැන පේස්ට් කරගන්න. එතනින් කොපි කරගත්ත උදාහරණයක් වශයෙන් Word එකේ Photoshop එකේ හරි පේස්ට් කරගන්න ඕන. ඉතින් දෙවෙනි ක්‍රමය තමයි ඔයාලට පුළුවන් කෙලින්ම හෙලකුරු software එක ඔයාගේ PC එක download කරගන්න. PC එක download කරලා අපි phone එක type කරනවා වගේ ඔයාලට පුළුවන් අර web browser වලට යන්න ඕනේ නැහැ. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඕන තැනක ලේසියෙන් සිංහලෙන් type කරගන්න. ඉතින් මේ හැමදේම කරන්න කලින් ඔයාලට ඕන වෙනවා ඔයාගේ PC එක සිංහල fonts. ඉතින් ඔයාලට ඔයාගේ PC එක සිංහල fonts download කරගන්න ඕනේ. එහෙම නැත්නම් සිංහල fonts install කරගන්න ඕනේ. ඉතින් ඒකට මම පල්ලෙහා මගේ වීඩියෝ එකේ පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා සිංහල fonts කියලා. අන්නේ link එක touch කරන්න. එතකොට ඔයා වෙන්න මෙයාගේ තැනකට open වෙනවා Google Drive එකෙන්. ඉතින් මෙන්න මේ sinhalfonts.rar කියන එකට download කරගන්න file එක. ඒක download කරගන්න ඔයාලා පේන download උඩම තියෙනවා නිකන් arrow එකක් පල්ලෙහාට ගිහිල්ලා අන්නේ උඩ එකපාරට touch කරන්න. එතකොට බලා ගන්න පුළුවන් ඔයාට ඒ file එක download වෙනවා. හරි ඉතින් ඊට පස්සේ download එක ඉවරට පස්සේ ඔයාගේ PC එකේ this PC යන්න this PC එක downloads වලට යන්න. ඊට බලන්න මෙන්න මේ වගේ sinhalfonts.rar කියලා ray file එකක් download එකක් තියෙනවා. ඉතින් ඔයා ගන්න ඕනේ මෙන්න මේක උඩ
මේක right click කරන්න. right click කරලා ඔයාලට පුළුවන් මේක extract here කියලා තියෙන. extract here කියලා තියෙන මෙන්න මේ extract here කියන එකට එකපාරට touch කරන්න. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ file එක extract කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපිට මේ file එක extract කරන පස්සේ තව අලුත් folder එකක් අපිට පේනවා. ඉතින් මෙන්න මේ අලුත් folder එකට touch කරලා මෙන්න මේ folder එක ඔයාලට පුළුවන් open කරගන්න. මේ Sinhala fonts කියන folder එකට touch කරගන්න. එතකොට ඔයා මෙන්න මේගේ fonts බලා ගන්න පුළුවන්. මෙතන fonts මට විදිහට 142 fonts තියෙනවා Sinhala fonts. ඉතින් ඔයාලට කැමති ඕන style එකකින් fonts තියෙනවා. ඉතින් මේ ටික install කරගන්න ඔයා කරන්න ඕනේ මේ ටික ඔක්කොම select කරගන්න ඕනේ. ඒකට ඔයාලට පුළුවන් මේ විදිහට ඔක්කොම mouse එකට touch කරලා මෙන්න මේ විදිහට select කරගන්න පුළුවන් ඔක්කොම ටික. ඉතින් මේ විදිහට ඔක්කොම select කරලා right click කරන්න. right click කරලා උඩ install කියලා තියෙන මෙන්න මේ install කියන එකට එකපාරක් touch කරන්න. මෙන්න මේ install කියන එකට එකපාරක් touch කරන්න. එතකොට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට Sinhala fonts ටික ඔයාගේ PC එකට install වෙනවා. හරි ඉතින් දැන් ඔයා හරියටම check කරගන්න ඕනේ ඔයාගේ PC එකට Sinhala fonts ටික install වෙලා කියලා. ඒකට ඔයාගේ PC එකේ control panel එකට යන්න ඕනේ. ඉතින් control panel එක ඔයාලා හොයාගන්න බැහැ නම් පල්ලෙහා Windows search bar එකේ search කරන්න control panel කියලා. ඒතකොට ඔයාලා බලා ගන්න පුළුවන් control panel එක. ඉතින් මේ control panel එකේ උඩම ඔයාලා බලන්නේ view by කියලා තියෙනවා. ඉතින් මේක category එකට වැටෙන්නේ. මේකෙන් ඔයා ගන්න මෙතන මේ small icon කියලා large icons කියලා තියෙනවා. අන්නේ large icon කියන එක දාගන්න. ඒතකොට ඔයා මෙන්න මේ වගේ මේක වෙනස් වෙනවා බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් පල්ලෙහා fonts කියලා තියෙනවා device manager එකට පල්ලෙහා fonts කියලා එකක් තියෙනවා. මෙන්න මේ fonts කියන එකට උඩ touch එකක් දෙන්න. එතකොට මෙන්න මේක මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් open වෙනවා fonts ටික. ඉතින් මෙතනින් ඔයාලා බලා ගන්න පුළුවන් ඔයා දැන් install කරලා තියෙන fonts ටික ඔක්කොම Sinhala fonts විතරක් නෙමෙයි ඉංග්‍රීසි photography font install කරලා තියෙන ඔක්කොම fonts බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා බැලුවේ මේ විදිහට මගේ දැන් Sinhala fonts ටික install වෙලා තියෙනවා. ඉතින් මේ downloads වලට යන්න අනිත් ක්‍රමය තමයි ඔයාලට පුළුවන් tag ක්‍රමයක් තියෙනවා install කරන්න Sinhala fonts ටික. ඉතින් ඒ විදිහට ඔයා ඇදලා දාන්නත් පුළුවන් Sinhala fonts ටික ඔයාලට කැමති විදිහට install කරගන්න පුළුවන්. ඒකට right click කරලා install කරන්න පුළුවන්. නැත්නම් control panel එක ඇදලා අර විදිහට folder එකේ එතන fonts තියෙන file එක ඇදලා දාන්නත් පුළුවන්. ඔයාලට ඒ විදිහට install කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාගේ web browser එක open කරගන්න Google හරි Microsoft Edge හරි ඔයා web browser එක open කරගෙන web browser එකේ search කරන්න Helakuru කියලා helakuru.lk කියලා. ඊට පස්සේ බලන්න මෙන්න මේ විදිහට search result එකක් එනවා helakuru.lk කියලා search කරගත්තට පස්සේ ඉතින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් www.helakuru.lk එකට ඔයා ඊට පස්සේ යනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ keyboard කියලා බලා ගන්න පුළුවන් උඩින්ම. ඉතින් දැන් අපි පළවෙනි ක්‍රමයටයි මම දැන් කියලා දෙන්නේ. දැන් ඒ කිව්වේ මෙතන ඔයාලට තියෙන මෙන්න මේ web එකට ඇවිල්ලා මෙතන helakuru.lk කියන site එකට ඇවිල්ලා මෙතන home එකේ Unicode font කියලා තියෙන එතන ඔයාලට කැමති විදිහට sinenglish වලින්. ඒ කියන්නේ like කරන්න එක type කරද්දි LIKEKARALA ඒ විදිහට sinenglish වලින් ඒ කියන්නේ මම යනවා කියලා නම් MAMA යනවා YANAWA ඒ විදිහට sinenglish එකෙන් මෙතන type කරගන්න. හරි ඉතින් ඊට type කරගත්තට පස්සේ ඔයා මෙතන පල්ලෙහා convert කියලා එකක් වල බලා ගන්න පුළුවන්. ඉතින් මේ convert කියන එකට එකපාරට touch එකක් දෙන්න මෙන්න මේ විදිහට. මෙතන මේ convert කියන එක ඔයා අදාළ වාක්‍ය හරි වචනය type කරලා ඉවරයි. convert කියන ඊට පස්සේ ඔයාලට පේන්නේ මේක legacy font එකක් වෙනවා. ඒ කියන්නේ Unicode font එක ඉඳලා legacy font වෙනවා. ඊට පස්සේ ඔයාලා ගන්න මෙන්න මේ legacy font එක පල්ලෙහා දෙනවා copy text කියලා. ඉතින් ඔයාලා select කරලා හරි copy කරගන්න. නැත්නම් මේ copy text කියන එකට එකපාරට touch කරලා text එක copy කරගන්න. ඊට පස්සේ වාට වන් software එකේ කියන්නේ Word එකේ හරි Photoshop එකේ හරි කැමති software එක මේ විදිහට මෙන්න මේක paste කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මේක paste කරගන්නේ Photoshop එකේ. paste කරලා ඉවරලා මම Sinhala prompt එකකට මේක දා ගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් දැන් ඔයාලට බලන්න Photoshop එකේ ලස්සනට Sinhala prompt එක like කරලා subscribe කරලා කියන වාක්‍ය ලස්සනට ගන්නවා. ඉතින් අපි දැන් බලමු Photoshop එකේ වගේම Microsoft Word එකත් open කරලා කොහොමද Microsoft Word එකේ prompt එක වැඩ කරන්නේ කියලා හරිය ලස්සනට වැඩ කරනවා කියලා. ඉතින් මම දැන් මේ විදිහට Microsoft Word එක open කරගන්නවා. හරි ඉතින් ඒක open කරලා මම විදිහට අර වගේම කලින් වගේම right click කරලා මේක Microsoft Word එකේ paste කරගන්නවා. ඉතින් ඔයාලා මේකෙත් අර වගේම බලා ගන්න පුළුවන් ඉස්සල්ලාම prompt එක හරියට තියන්න පේන්නේ නැහැ. ඉතින් අපි මේකට මෙතන මාරු කරගන්නවා Sinhala prompt එක. දැන් ඔයාලා print like කරන්න subscribe කරන්න කියන prompt එක ලස්සනට අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපේ ලස්සන prompt එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට සිංහලෙන් type කරගන්න පුළුවන්. ඉතින් මේක ටිකක් කරදරකාරීනේ. ඒ කියන්නේ web එකට ගිහිල්ලා type කරන්න ඕනේ. ඊට පස්සේ ආයෙ ගිහලා paste කරන්න ඕනේ. ඉතින් මම දැන් කියලා දෙන්න යන්නේ ඔයගොල්ලන්ට දෙවෙනි ක්‍රමේ. ඒ කියන්නේ කෙලින්ම Helakuru එක PC එකට install කරලා phone එක වගේම ඕනම තැනක ඔයාලට ඕනම වෙලාවක ලේසියෙන් type කරගන්න පුළුවන් විදිය. මේ වගේ ඔයාලට paste කර copy කර ඉන්න ඕනේ. එහෙනම් අපි බලන්න කොහොමද ඒ ක්‍රමයට software download කරගන්නේ කියලා. ඉතින් ඔයා කලින් වගේම අර helakuru.lk කියන website එකට යන්න.
මෙතන ඔයාලට පල්ලෙහා ගියාම බලන්න get Helakuru keyboard to your device කියලා. මෙතනින් ඔයාගේ OS එක ඒ කියන්නේ Windows PC එක ගන්න Windows Store ගන්න Mac එක ගන්න එහෙම නැත්නම් Apple මේ PC එක ගන්න Mac OS එක කියන select කරගන්න Linux එක ගන්න Linux select කරගන්න. ඉතින් මගේ දැන් Windows තියෙන නිසා මම මෙතන Windows කියන එක select කරගෙන පල්ලෙහා යනවා. පල්ලෙහා බෑනේ සම්පූර්ණ නම ලිපිනේ දුරකථන අංකය වගේ පොඩි විස්තර දෙයක් fill කරන්න තියෙනවා. ඉතින් මෙතන අපි මේ විස්තර ටික fill කරන්න ඕනේ. ඉතින් මෙතන වල රුපියල් 990ක් ගෙවා ලබා ගන්න එක. ඉතින් ඒක අදාළ වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් නොමිලේ භාගයට කරගන්න කියන එක දීලා නොමිලේ මේක free download කරගන්න. මේක 100% free. ඉතින් ඔයා මෙන්න මේ ටික fill කරගන්න ඕනේ. සම්පූර්ණ නමයි ලිපිනේ දුරකථන අංකයයි පෞද්ගලික භාජනය සඳහා කියන එක දාගන්න. ඒ කියන්නේ ඔෆිස් ඒවා දාන්න යන්න එපා. මෙතනින් දාගන්න පෞද්ගලික භාවිතය සඳහා කියලා දාලා වාණිජ්‍ය දාන්න නැතුව පෞද්ගලික භාවිතය සඳහා කියලා දාලා මොකද වාණිජ්‍ය දැම්මොත් 1990ක් ගෙවන්න ඕනේ. පෞද්ගලික භාවිතය කියලා මෙතන පල්ලෙහා නොමිලේ භාගයට කරගන්න කියන එක උඩ ටච් කරලා ඔයාලට පුළුවන් මේක ලේසියෙන් ඉන්ස්ටෝල් කරගන්න setup එක. හරි ඉතින් මම දැන් ඒක ඩවුන්ලෝඩ් කරගත්තා. ඉතින් ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ්ස් වල මෙන්න මේ වගේ Helakuru Windows 1.1 zip file එකක් බලාගන්න. ඉතින් මේක වටින් right click කරලා මේ විදිහට extract තිය දෙන්න. එතකොට බලාගන්න පුළුවන් මේ ලෝඩ් වෙලා ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් වෙනවා. ඉතින් මෙතන ඔයාලා පේනටි Mac OS සහ Helakuru Windows කියලා ෆයිල් දෙකක් තියෙනවා. එතන මේ Helakuru Windows කියලා තියෙන පළවෙනි ෆයිල් එක Helakuru Windows 1.1 කියන එක ඕපන් කරගන්න ඔයාගේ PC එක Windows එකක් නිසා මේ විදිහට මෙන්න මෙතන type Helakuru කියන එක type කරලා folder එක අපි ඕපන් කරගන්නවා. ඉතින් ඔයාලා බලාගන්න පුළුවන් helakuru.setup.exe කියලා තියෙන අන්නේ setup එකට touch එකක් දෙන්න. ඊට පස්සේ මේ black screen එකක් එවි. මෙතන ඔයාලට allow කරන්න එක. මෙතන මේකේ allow දෙන්න එහෙම නැත්නම් yes out yes දෙන්න. හරි ඊට පස්සේ බලන්න මේ setup එක run වෙනවා. ඉතින් මෙන්න මේ setup එක run වෙන ටිකක් වෙලා යනවා මේ විදිහට. ඊට පස්සේ මෙතන මේ yes කියන එක දෙන්න මේ pop up එකෙන්. ඊට පස්සේ බලන්න මේක ආයි preparing to install කියලා ආයි මේක load වෙනවා මේ විදිහට. ඊට පස්සේ විනාඩි 5ක් විතර ඔයාගේ PC එකේ ටයිම් එක වෙනස් වෙනවා. ඊට පස්සේ ඔයා ටික වෙලාවෙන් මේ විදිහේ pop up window බලා ගන්න පුළුවන් installation completed Helakuru has been successfully installed කියලා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ පල්ලෙහාට close කියයට ඉතින් මෙන්න මේ pop up එක close කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ computer එක පොඩ්ඩක් ඔයා refresh පාරක් දාගන්න මේ විදිහට right click කරලා ඉතින් තුම්පාක්ට refresh කරලා මේ setup එක මේ විදිහට වහගන්න close කරගන්න. ඊට පස්සේ close කරලා ඉවරලා ඔයා මෙතන search bar එකේ search කරන්න Helakuru කියලා මේ විදිහට search bar එකේ search කරන්න Helakuru කියලා. ඊට පස්සේ මෙන්න මේක බලා ගන්න පුළුවන් app එක install කරලා තියෙනවා වගේ PC එකට. ඉතින් මෙන්න මෙතන මේ Helakuru කියන app එක වා open කරගන්න. ඒකට touch එකක් දාලා මෙන්න මේ විදිහට. ඊට පස්සේ බලන්න මෙන්න මේ විදිහට Helakuru application එක ආයි installation process එකක් යනවා. ඊට පස්සේ මේ විදිහට open වෙනවා. ඉතින් මේකත් ඔයාලට කියන්නේ ඔයා PC එක restart කරගන්න ඕනේ. ඉතින් ඔයා මෙතන දැන් මේ no I will restart computer later කියන එක දෙන්න. දීලා මෙන්න මෙතන මේ finish තියෙන මෙන්න මේ finish එකට එන්න. ඊට පස්සේ ඔයා PC එක restart කරගන්න ඕනේ. ඉතින් මම දැන් PC එක restart කරගන්නවා මේ විදිහට. හරියට මම දැන් PC එක restart කරගත්තා. ඊට පස්සේ මෙතන පල්ලෙහාට පේන හැටි මෙන්න වගේ ඊටාලයක් තියෙනවා. අන්න ඒකට touch එකක් දෙනවා. එතන මේ Helakuru කියලා එකක් ඔයාලට බලා ගන්න පුළුවන් alt එකෙන් අල්ට. ඉතින් මේ Helakuru කියන එකේ ඔයාලට පුළුවන් right click කරගන්න. right click කරලා මෙතන මේ Helakuru මෙතන Helakuru priority තියෙන පළවෙනි එක නෙමෙයි දෙවෙනි එක. phonetic Helakuru කියලා එකක් තියෙනවා. අන්න ඒකට touch එකක් දෙන්න. ඊට පස්සේ ඔයා මේ එක මාරු කරලා බලන්න මොකේද හරියට වඩින්නේ කියලා. මට විදියට දෙවෙනි එකේ තමයි හරියට වැදුනේ. දෙවෙනි එකේ තමයි වඩින්නේ. දෙවෙනි එකේ PA එකෙන් පටන් ගන්න එක දාගන්න. එතන right click කරලා ඊට පස්සේ ඔයා ආයිත් යන්න මෙන්න මෙතනට ඔයාගේ web browser එකට ගිහිල්ලා මෙතන type කරලා බලන්න දැන් කොහොමද වඩින්නේ කියලා. ඉතින් මම දැන් මේ විදිහට වඩ පුළුවන් මෙතන පල්ලෙහා keyboard එකේ END එකේ අන්න ඒක touch කරලා සින්න Helakuru කියන keyboard එක දාගන්න. ඊට පස්සේ වඩ පුළුවන් ලේසියෙන්ම sinenglish එකෙන් type කරන්න. ඉතින් මම දැන් මේ Kuwinda කියලා ගන්න KUWIND කියලා ඔන්න ඔය විදිහට වාඩ පුළුවන් ඔය විදිහට වාඩ සින්නෙන් ලේසියෙන් type කරගන්න. ඉතින් බලන්න මේක ඕනම තැනක web browser එකේ Microsoft Word එකේ ඕනම තැනක type කරගන්න ලේසියෙන්ම. Photoshop එකේ web browser එකේ ඕනම තැනක type කරගන්න පුළුවන් ඔයාලා ලේසියෙන්ම. ඉතින් මේ විදිහට වාඩ පුළුවන් ලේසියෙන්ම type කරගන්න. එහෙනම් ඉතින් channel subscribe කරන්න ඉතින් subscribe කරලා ඉතින් bell icon click කරලා තියාගන්න. ඒකට ඉතින් වීඩියෝ එක like එකක් දාන්න, comment එකක් දාන්න. එහෙනම් අපිට අලුත් වීඩියෝ එකක් හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා.